සියලු දෙනාටම ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරනවා. මුලින්ම අද දවසේ මේ වීඩියෝව හරහා මා ඔබ මුණ ගැහෙන්නේ ඉදිරියේදී මා විසින් ලැබීමට බලාපොරොත්තු වන භාවනා වැඩසටහනට සම්බන්ධ වීමට නියමිතව සිටින ඔබ සියලු දෙනාගේම මනස ඒ ප්‍රායෝගික භාවනා අත්දැකීමට පෙර සූදානම් කිරීමේ අරමුණක් සමගව බොහෝ දෙනෙක් භාවනා පන්තිවලට එහෙම නැත්නම් අන්තර්ජාල භාවනා වැඩසටහන් වලට සජීවී වැඩසටහන් වලට සම්බන්ධ වීමේදී අපි දකිනවා බොහෝ උද්‍යෝගිමත් භාවයක්. හැබැයි කිසිම පූර්ව සූදානමක් නැතුව භාවනාවේදී තමන්ගේ හිත ඇතුලේ වෙන්නේ මොකද්ද? එහි ආන්ත්‍රණයෙහි කිසිම අවබෝධයක් නැතුව එකපාරටම S2 පියාගෙන වාඩි වුණාම බොහෝ අයට මේක එපා වීමට තියෙන ප්‍රවණතාවය වැඩි. ඒ නිසා අපේ සජීවී භාවනා වැඩසටහනට සම්බන්ධ වෙන්න කලින් භාවනාව කියන්නේ මොකද්ද? එතනදී අපට මුහුණ දෙන්න වෙන ප්‍රායෝගික ගැටලු මොනවාද? ඒ ගැටලු අපි සාර්ථකව කල්පනා කරගන්නේ කෙසේද කියන එකෙහි සම්පූර්ණ න්‍යායාත්මක පසුබිම අද මේ දේශනාව හරහා මම ඔබට පැහැදිලි කිරීමට උත්සාහ කරනවා. අද මෙම වීඩියෝව භාවනා කරන ගමන් ශ්‍රවණය කළ යුතු එකක් නෙවෙයි. අපේ ඉදිරි ගමනට අවශ්‍ය කරන බිම් සකස් කිරීමක් පමණයි මෙහිදී සිදු කරන්නේ. එතකොට මේ කරුණු ටික හොඳින් අවබෝධ කරගත්තොත් පමණයි ඔබට අපේ භාවනා වැඩසටහනකදී කිසිම ගැටීමකින් තොරව ඊටාම සාර්ථක ලෙස විදර්ශනා භාවනාව උපරිම දක්වා ගමන් කිරීමට හැකියාවක් තිබෙනවා. එතකොට මේ වැඩසටහන තැබීමෙන් මාගේ අරමුණ වන්නේ මේ භාවනාවන් හරහා ඔබව නිර්වාණය දක්වා මෙහෙයවීම. භාවනාව කියන්නේ මොකක්ද කියලා බැලුවොත් එහෙම මේක මේ හුදෙක්ම දවසේ තිබෙන ප්‍රශ්න අමතක කරලා ටික වෙලාවක් ඔළුව නිදහස් කරගෙන ඉන්න කරන මනෝචිකිත්සක ක්‍රමයක් නෙවෙයි. ඒක අපි මුලින්ම හොඳින් වටහා ගත යුතුයි. භාවනා කියන වචනය ගත්තත් මේක පාලි සංස්කෘත වචනයක්. අපි අකුර දාගත්ත හැරෙන්න භාවනා කියන වචනය තමයි හරි වචනය. භාවනා කියන්නේ වැඩිම දියුණු කිරීම කියන අර්ථයෙන්. මෛත්‍රී භාවනා කියලා කියන්නේ මෛත්‍රිය වැඩිම. ආනාපාන සති භාවනාව කියලා කියන්නේ ආනාපාන සති වැඩිම. විදර්ශනා භාවනාව කියලා කියන්නේ විදර්ශනා වැඩිම. එහෙනම් භාවනාව කියන්නේ අපේ විඥානයේ ගැඹුරුතම තැන ස්පර්ශ කරන මේ පැවැත්මේ යථාර්ථය දකින අතිශය තියුණු ගවේෂණයක්. සහ ඒ ක්‍රියාවලිය නිසා සිටින මට්ටමේ තියුණු වීමක්. ඔබ මෙහෙම තාක්ෂණය ඔස්සේ මාත් සමග සම්බන්ධ වෙලා භාවනා ඉරියව්වෙන් වාඩි වෙලා S2 පියාගන්න පළවෙනි දවසේම ඔබට ඉතාමත් කටුක යථාර්ථයකට මුහුණ දෙන්නට සිද්ධ වෙනවා. ඒක තමයි දශක ගණනාවක් තිස්සේ මේක මගේ හිත, මේක මට ඕන විදිහට මම හිතන්නේ, මේක මට ඕන විදිහට තියෙන්න ඕන කියලා හිතාගෙන හිටපු ඔබේ මනස ඔබට කිසිසේත්ම අවනත නොවන තත්ත්වයකට එදාට ඔබට මුහුණ දීමට සිද්ධ වෙනවා. අපි S2 පියාගත්ත ගමන් එකපාරටම අපේ හිත දස අත දුවන්න පටන් ගන්නවා. අතීතයේ වෙච්ච දේවල්, හෙට කරන්න තියෙන දේවල්, අරයා මෙහෙම කිව්වා, මෙයා මෙහෙම කිව්වා, මේ වගේ කිසිම සම්බන්ධයක් නැති සිතුවිලි දහස් ගණනින් එකපාරටම හිතට කඩාගෙන වැටෙනවා. බෞද්ධ ගැන්වීම් වල මේ තත්ත්වයට කියනවා උද්දච්චය කියලා. සිතෙහි විසිරෙන ස්වභාවය. දැන් උද්දච්චය කිව්වෙන් පස්සේ මෙතනදී අපි දන්නවා දස සංයෝජන ධර්මයන් ගැන අපි කතා කිරීමේදී සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කාමච්ඡන්ද ව්‍යාපාද රූපරාග අරූපරාග මාන උද්දච්ච විද්‍යාව කියලා කතා කරනවා. එතකොට එතන තිබෙන උද්දච්චය සහ නවක යෝගාවචරයේ භාවනාවට වාඩි වෙලා මූලික අවධියේදී ලබන උද්දච්චය අතර විසිරීමේ ස්වභාව දෙකක් තිබෙන්නේ. නමුත් සිත විසිරීම තියෙන තමයි එහි අර්ථයක් වශයෙන් ගත්තොත්. නමුත් මෙතනදී නවක යෝගාවචරයක් හැටියට ඔබට මුහුණ දෙන වෙන උද්දච්චය ඇවිල්ලා ඕලාරික මට්ටමේ උද්දච්චය. සාමාන්‍යයෙන් අපේ හිත පුරුදු වෙලා තියෙන්නේ දරවල් 6කින් එන අරමුණ පස්සේ දුවන්න. ඇහැට රූප හොයනවා, කනට ශබ්ද හොයනවා. ඉතින් මේ අරමුණු ඔක්කොම වහලා දාලා හිත එක තැනක හිර කරගන්න හැදුව ගමන් මොකද්ද වෙන්නේ? ඒක නිසා හිතෙන් ලොකු ප්‍රතිරෝධයක් දක්වනවා ඒට විරුද්ධව. ඊළඟට අපිට එන
ප්‍රධානම ප්‍රශ්නය තමයි තීන මිද්දේ කියලා කියන්නේ. නින්ද කියලා කියන්නේ. සමහර අය අමාරුවෙන් සිතුවිලි ටික පාලනය කරගෙන විනාඩි කිහිපයක් යනකොටම ඇඟට පුදුම කම්මැලිකමක්, ඇඟට මහා බරක්, නිදිමතක්, උරහිස් බර වැඩි කියලා කියනවා ස්වාමීන් වහන්සේ අපේ. බෙල්ල අමාරුයි කියලා කියනවා. මේ අත් දෙක මෙහෙම තියාගෙන ඉන්නක පවා අමාරුයි කියලා කියනවා. විවිධාකාර භාවනා වැඩසටහන් වලට ගියන් පස්සේ අපිට විවිධාකාර කතාන්දර යෝගාවචරය විසින් යොමු කරනවා. ඒකට තමයි කියන්නේ තීන මිද්දය කියලා. මේක නිකම් වෙහෙස මහන්සි වෙලා යම්කිසි විඩාකාරී රැකියාවක් ක්‍රියාවලියක යෙදෙමින් පස්සේ ලැබෙන නින්දක් නෙවෙයි. හිතට අරමුණ නැති වෙනකොට හිත ඒ හිස් බව දරා ගන්න බැරි නිසා, යථාර්ථයට මුහුණ දෙන්න බැරි නිසාම ඇඟ හරහා මේ උදාසීන බව නිර්මාණය කිරීමක් තමයි සිදු කරන්නේ. අන්න ඒ නිසා අපි අපේ භාවනා වැඩසටහනේදී මුලින්ම කරන්නේ මේ විසිරෙන සිත එකඟ කරගන්න එක. අර එනවා නම් වූ නිදිමතක් ඒ සම්පූර්ණයෙන්ම කඩාගෙන අවදිමත් කිරීම තමයි අපි මුලින්ම කරන්න ඕන. මේක කරන්න නම් මම ඒක බලහත්කාරයෙන් කිරීමට හැකියාවක් නැහැ. නමුත් ඒක ප්‍රායෝගිකව ස්ථානෝචිත ප්‍රඥාව යොදාගෙන ක්‍රමානුකූල ශික්ෂණයක් සහිතව තමයි කිරීමට සිදුවන්නේ. අතර මා විසින් ඔබට ඉදිරිපත් කරන මේ කරන්න යන පියවරයන් විසඳුම් මේ අලුත්ම අලුත් අද ඊයේ කවුරුවත් හොයාගත්ත දේවල් නෙවෙයි. මේවා මීට අවුරුදු 2500කට කලින් භාගතුන් වහන්සේ විසින් තා පැහැදිලිව දේශනා කරපු ඓතිහාසිකව තහවුරු වෙච්ච පිරිසුදු ධර්ම කරුණු මතම පදනම් වෙච්ච දේවල්. ඒක අපි බලනවා නම් අපේ භාවනා වැඩසටහන ආරම්භයේදීම මේ අරාජික වෙලා තියෙන හිත කොහොමද ඊ타ත්ම සූක්ෂම විදිහට පාලනය කරන්නේ කියලා අපි මුලින්ම මේ සඳහා භාවිතා කරන්නේ අපේ මේ භෞතික කය, භෞතික ශරීරය. අපේ මනසට පුදුම පුරුද්දක් තිබෙනවා. එක්ක අතීතයේ වෙච්ච දේවල් පිළිබඳව පසුතැවිලි වෙන්න, නැත්නම් අනාගතය ගැන සැලසුම් කරන්න. හැබැයි හොඳට ඔබ කල්පනා කරලා බලන්න ඕන අපේ මේ භෞතික ශරීරය කවදාවත්ම අතීතයට යන්නෙත් නැහැ. අනාගතයට යන්නෙත් නැහැ. ශරීරය හැමතිස්සෙම තියෙන්නේ මේ මොහොතේ මේ මෙතනම තමයි. මේ වර්තමානයේ. අන්න ඒ නිසා අර කාලය හරහා දුවන හිත ආපහු මේ මොහොතට අරගෙන එන්න තියෙන හොඳම සහ ආරක්ෂිතම නංගුරම විදියට අපි අපේ භෞතික ශරීරය පාවිච්චි කරන්න ඕන. දැන් භාවනා වැඩසටහන් වලට අපගේ සම්බන්ධ වෙච්ච පිරිස් දන්නවා මම ආරම්භක අවස්ථාවේ කියන දෙයක් තමයි ඔබට ඊටමත් ගැඹුරින් හුස්ම කිහිපයක් ගන්න කියලා. ඒක විනාඩි 10ක් 5ක් වෙන්න පුළුවන්. ඒක 3 වරක් විය හැකියි. කෙසේ හෝ ඔබට හොඳට දැනෙන ආකාරයෙන් ඔබේ හිස මුදුනේ ඉඳගෙන යටිපතුල් වල මහපටැඟිල්ල දක්වාම ඔක්සිජන් වලින් ක්‍රියාත්මක වන ආකාරය දැනගන්න හැටි දැනගැනීමට හැකි ආකාරයෙන් ගැඹුරින් හුස්ම කිහිපයක් ගන්න කියලා මම කියනවා. ඒක අරගත්තෙන් පස්සේ ඊළඟට මම කියනවා එහෙම හුස්ම අරගෙන ඉවර වෙලා ඊට පස්සේ මේ වාඩි වෙලා ඉන්නවා නම් අපි යම්කිසි ඉරියව්වක, මේක කෙනෙක් පරියංගගත වෙන්න පුළුවන්, කෙනෙක් පුටුවක වෙන්න පුළුවන්. ඉන්න ඉරියව්ව කෙසේ හෝ වේවා ඒ ඉරියව්ව ගැන සම්පූර්ණ අවධානය යොමු කරන්න කියලා. ඔබේ හිස මුදුනේ ඉඳගෙන උරහිස්, බෙල්ල, කොන්ද, උදරය, කකුල්, පාදවල ඇඟිලි දක්වාම මේ ශරීරය දැන් පිහිටා තිබෙන ආකාරය ගැන ඒ දැනීම් මාත්‍රය උපයෝගී කරගෙන එතනම චිත්‍රයක් ඇඳ ගන්න ඕන. ඒකේ ඍජු අවබෝධයක් ඇති කර ගන්න ඕන. හැබැයි මෙතනදී ගොඩක් නවක යෝගාවචරයන් අතින් වෙන ලොකුම වැරද්දක් තමයි ඒක තමයි ශරීරය දිහා බලන්න කිව්වන් පස්සේ ඒ අය ඇස් දෙක පියාගෙන මනසින් තමාගේ ශරීරයේ රූපයක් ඇඳගෙන ඒ රූපය මුද්‍රා කර ගැනීමට උත්සාහයක් ගන්නවා. තමන් වාඩිලා ඉන්න හැඩය, අත් දෙක තියාගෙන ඉන්න විදිය මනසින්ම වා ගන්නට උත්සාහ කරනවා. එතකොට විදර්ශනාවට යන කෙනෙක් කවදාවත් මෙහෙම මනෝරූප මවන්නට සුදුසු නැත. ධර්මය අපි එකට කියන ප්‍රඥප්තියක් පස්සේ යනවායි කියලා. සම්මුතියක් පස්සේ යනවා කියලා. විදර්ශනාවේදී අපි ස්පර්ශ කරන්න ඕන පරමාර්ථ සත්‍යයන් පමණයි. සම්මුතියන් මෙහිදී වළංගු වන්නේ නැත. ඒ කියන්නේ ඇත්තටම පවතින දේ. ඒ නිසා අපේ භාවනා වැඩසටහනේදී ඔබ මේ ශරීරයේ ඉරියව්වට අවධානය යොමු කරද්දී සිතින් රූප අඳින්න උත්සාහ කරන්න එපා. ඒ වෙනකොට ශරීරයේ බරගතිය, තදගතිය, උෂ්ණත්වය, මාංශ පේශිවල තියෙන ඇදෙන ලිහිල් බව, අන්නේ ආකාරයෙන් ඒ ස්වභාවයම ඍජුවම හඳුනාගෙන ඒ චිත්‍රය මුද්‍රා කර ගැනීම තමයි සිදු කරන්න ඕන. එතකොට දැන් මේ ශරීරය මෙන්න මේ විදිහටයි පිළිట్లా තියෙන්නේ කියන ඍජු දැනීම
ඔබ කෙරේ ඇතිවෙන්න ඕන මේ චිත්‍රය ඇන්දයින් පස්සේ. එතකොට කෙනෙක්ට අහන්න පුළුවන් මේ වගේ කතාවක් ධර්මයේ කොහෙද සඳහන් වෙලා තියෙන්නේ, මොකද්ද ඔබ වහන්සේ ඔය කියන්නේ කියලා. මහා සතිපට්ඨාන සූත්‍රයේදී භාගතුන් වහන්සේ කායानुපස්සනාව යටතේ පබ්බයන් විවිධාකාරයෙන් තියෙනවා. ඒ පබ්බයන්හි ඉරියාපත පබ්බයේදී භාගතුන් වහන්සේ පැහැදිලිව දේශනා කරනවා. ගච්ඡන්තෝ වා ගච්ඡාමීති පජානාති ඨිතෝ වා ඨිතෝ මීති පජානාති. ඒ කියන්නේ යන විට යන බවත්, හිඳගෙන සිටින විට හිඳගෙන සිටින බවත් නිවැරදිව දැනගන්නා ලෙසයි. එතන දැනගන්නවා කියලා කියන්නේ මවා ගන්නවා කියන එක නෙවෙයි, යථාර්ථය ඒ මොහොතේම ස්පර්ශ කරනවා කියන එක. දැන් කෙනෙක්ට තව ප්‍රශ්නයක් ඇති විය හැකි. ඇයි අපි භාවනාව පටන් ගන්නකොටම මේ වගේ මුළු ශරීරය ගැනම සිහියක් පියුටවා ගන්න අවශ්‍ය කරන්නේ කියලා. මේකද තියෙන ප්‍රායෝගික විද්‍යාත්මක පැත්ත තමයි, වාසිය තමයි මම කලින් කිව්වා වගේ භාවනාවට වාඩි වෙලා ටික වෙලාවක් යද්දී අපිට එන ලොකුම සතුර තමයි මේ තීන මිද්දය කියලා කියන්නේ, නිදිමත කියලා කියන්නේ, අලසකම කියලා කියන්නේ. අපි කොච්චර වීර්යෙන් වාඩි වෙලා හිටියත් නින්දට වැටෙනකොට අපිටත් හොරෙන් අපේ ශරීරයේ මාංශපේශීන් ලිහිල් වෙලා කොන්ද ටිකක් නැවෙනවා, ඔළුව ඉස්සරහට යනවා, කෙනෙක් ඔළුව පිටිපස්සට යන්න පුළුවන්. යන ආකාරයේ සිද්ධ වෙලා ඔබ නොදැනුවත් නින්දට යනවා. ඔබ මේ භාවනාව ආරම්භ කරකොටම අර ශරීරය ගැන, ඉරියව්ව ගැන పూర్ව සිහියක් පිහිටුවාගෙන හිටියොත් මොකද්ද වෙන්නේ? අපි ඒක හරියට අර අවුට්ලයින් එකක් වගේ ඇඳ ගැනීමක් තමයි සිදු කරන්නේ. ඒ අවුට්ලයින් එක ඇඳගත්තයින් පස්සේ අපි කෙනෙක් නින්දට යනවා කියලා හිතමු මේ ආකාරයෙන්. එතකොට යම්කිසි අවුට්ලයින් එකක් තියෙන නිසා ඒ රාමුවෙන් එළියට අපේ ශරීරය සෙලවෙනකොටම අපිට ටක් ගාලා පණිවිඩයක් එනවා. එතකොට අපි බොහෝ විට නිදිමත එනවා නම් ඒකෙන් ගැලවෙන්න බොරුවට කාලය ගත කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ, දඟලන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වෙනස් වීම දැනගත්ත ගමන් විඥාණයෙන් ඒ නිදිමත පහව කරලා දානවා. අන්න ඒ සූක්ෂම අවදිමත් භාවය ඇති කර ගැනීම සඳහා තමයි අපි පළමු පියවර විදියට මේ ඉරියව්ව සහ ශරීරය ඍජුව මුද්‍රා කර ගැනීම සිදු කරන්න. හැබැයි ඔබ ඉරියව්ව ගැන සිහිය පිටුවා ගත්තා කියලා අපේ හිතේ තියෙන අර දසාතේ දුවන උද්දච්චය, එහෙම නැත්නම් අර සිතේ විසිරෙන ස්වභාවයේ කිසිම වෙනස්කමක් සිදුවන්නේ නැත. එතකොට ඒ එක ප්‍රශ්නයකට අපි පිළිතුරු හෙව්වා නම් අපිට ඊළඟ ප්‍රශ්නයටත් පිළිතුරු හොයන්න සිද්ධ වෙනවා. අන්න ඒ නිසා තමයි ඒක පාලනය කිරීම සඳහා තමයි ඊටත් වඩා බලවත්, ඊටත් වඩා සූක්ෂම මෙහෙයුමක් අපිට සිදු කරන්න සිද්ධ වන්නේ. අපේ භාවනාවට සම්බන්ධ වෙච්ච කට්ටිය දන්නවා ඇති දෙවන පියවර විදියට මම ඔබට ඉතාමත් සුවිශේෂී මානසික අභ්‍යාසයක් ගැන පැහැදිලි කරනවා. ඒක තමයි 99 සිට 1 දක්වා ගණන් කරන්න කියලා. සම්බන්ධවට මේක වුණම හිතෙන්න පුළුවන් ස්වාමීන් වහන්සේ අපි මේ භාවනා කරන්න ආවේ නිවන් දකින්න මිසක් ගණන් කරන්න නෙවෙයි කියලා. අනික මේක මොකක් හරි නූතන මනෝවිද්‍යාත්මක සොයා ගැනීමක් වෙන්නේ නැති මේවා මේ භාග්‍යතුන් වහන්සේ කියපුවා නෙවෙයි කියලා. ධර්මය තුළ තියෙන ප්‍රබලතම සාක්ෂියක් මම පැහැදිලි කරන්නම් මේ ගැන විස්තර කරලා තියෙන අනුරාධපුර මහා විහාරයේ වැඩ සිටි පූජ්‍ය බුද්ධඝෝෂ මහ ස්වාමීන් වහන්සේ විසින් රචනා කළ විසුද්ධි මාර්ගය කියන ග්‍රන්ථය තුළ මේ විසුද්ධි මාර්ගයේදී ආනාපාන සතිය වඩන ආකාරය ගැන ඉතාම ගැඹුරු විස්තරයක් තිබෙනවා. එතනදී බුද්ධඝෝෂ හාමුදුරුවෝ නවක යෝගාවචරයන්ට ආනාපාන සතිය දියුණු කළ යුතු පියවර 8ක් පැහැදිලි කරනවා. ඒ පියවර 8 තමයි ගණනා, අනුබද්ධනා, පුසනා, ඨපනා, සල්ලක්කනා, විවට්ටනා, පාරිශුද්ධි සහ තේසං පටිපස්සනා. ඔබට ඇහෙන්නේ නැති පළවෙනි එක හැටියට තියෙනවා ගණනා කියලා. ගණනා කියලා කියන්නේ ගණනය කිරීම. විසුද්ධි මාර්ගයේ මේකට ඉතා ලස්සන උපමාවක් දෙනවා. ඔබ කියවා ඇති කැලේ ඉන්න දරුණුම කුලප්පු වෙච්ච අලියෙක්ව අල්ලගෙන ඇවිල්ලා හික්මවන්න නම් මුලින්ම ලොකු කණුවක ශක්තිමත් කඹයකින් ඒ අලියව ගැට ගහන්න ඕන. අන්න ඒ වගේ මේ සංසාරය පුරාම අරමුණු පස්සේ ඉබාගාතේ දුවලා කුලප්පු වෙලා ඉන්න මේ හිත කියන අලියව කමටහන නැමැති කණුවේ ගැට ගහලා පාවිච්චි කරන ශක්තිමත් කඹය තමයි මේ ගණනය කිරීම කියලා කියන්නේ. නමුත් අපි මෙතනදී වෙනසක් සිද්ධ කරනවා. 1 2 3 4 5 හැටියට ගණන් කරන්නේ නැතුව 99 98 97 96 97 94 93 කියලා මම මේකේ යම්කිසි වෙනසක් සිදු කරලා තියෙනවා. ඒකට හේතුව තමයි මේ 99 ඉඳන් 1ට ගණන් කිරීමේදී එතනදී යදන්න තියෙන වීර්ය පොඩ්ඩක් වැඩි. අයියේ 99 98 97 96 94 93 94 95 96 97 88 89 95 කියනකොට
90 ගණන් වල සිට 80 ගණන් වලට වෙනස් වීමේදී එතනදී අපිට සිහිය පොඩ්ඩක් වැඩිපුර පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ඒ හේතුවෙන් අර 1 2 3 4 5 6 කියලා ගණන් කරනකොට අපිට ඒක ගණන් කරන ගමම්ම හෙට කරන්න තියෙන දේත් අතීතයේ කරපු දේත් ওই සියලුම දේ කල්පනා කිරීමට හැකියාවක් තියෙනවා. මොකද අපි ඒකට හුරු වෙලා පුරුදු වෙලා තියෙන නිසා. නමුත් 99 ඉඳන් පසුපස ගණන් කිරීමේදී අපිට පොඩ්ඩක් එතනදී ආයාසයකින් යුතුව සිහියකින් යුතුව තමයි කරන්න සිද්ධ වෙන්නේ. එතකොට අර සිතෙහි වල්මත් භාවය පොඩක් අඩු වෙනවා. අනේ වෙලාවට බාහිර සිතුවිලි ඔබේ හිත ඇතුළට රිංගන්න තියෙන ප්‍රවණතාවය 90%කින් පමණ නැවතිලා කියලා හිතා ගන්න ඕන. එතකොට දස අතේ දුවන උද්දච්ච ස්වභාවය සම්පූර්ණයෙන්ම හෝ බොහෝ විට බොහෝ ප්‍රමාණයකින් බිඳ වැටිලා තියෙන්නේ. එතකොට හිත එක අරමුණක අතිශයින්ම තියුණු විදියට පවත්වා ගැනීමට පුද්ගලයාට හැකියාවක් තිබෙනවා. යෝගාවචරයාට. දැන් අපි හිතුවේ නැති වුණාට අද කාලයේ තිබෙන දුරකථන සමාජ මාධ්‍ය නිසා මේ විසිරිච්ච ස්වභාවය අපේ මේ උද්දච්ච ස්වභාවය 100%කින් පමණ වැඩි වෙලා තියෙනවා. එතකොට 99 සිට 1 කියලා කියන්නේ තාමත් බලවත් ප්‍රතිකාරයක් වගේ ඒ වගේ රෝගීන්ට. හැබැයි මෙතනදී මේ නවක යෝගාවචරයන්ගෙන් ලොකුම වැරද්දක් සිද්ධ වෙනවා. ඒක තමාටම කරගන්නා වූ වැරද්දක්. අපේ භාවනා වැඩසටහනේදී ඔබ මේ 99 ඉඳන් පහළට ගමන් කරගෙන එනකොට ඔබට එක ඉලක්කමක් වරදුනොත් එහෙමත් නැත්නම් අංකයක් අමතක වුණොත් නැත්නම් හිත වෙන අරමුණකට ගිහිල්ලා එක අංකයක් ළඟ ගොඩක් වෙලා හිටියොත් ඔබ මොකද කරන්නේ? මම ඔබට දෙන අරමුණ තමයි ඔබට වැරදුවාම නැවතත් 99 ඉඳන් නැවත පටන් ගන්න කියන එක. නමුත් මේ නවක යෝගාවචරයන් ප්‍රවේශම් වෙන්න ඕන මේක කීයටවත් තමාට දී ගන්න දඬුවමක් නෙවෙයි. ඒ දඬුවමක් වශයෙන් දකින්නම එපා. මොකද ගොඩක් අය හිතන්නේ අයියෝ මට වැරදුනා මට මේක කරගන්න බෑ ආපහු 99ට යන්න වෙනවනේ කියලා. මොකද ඔබ මේ 99 එකට ගණන් කරා කියලා ඔබට ලැබෙන දෙයක් නැහැ. ඔබේ සිහිය දිනුවනවා පමණයි. ඔබට මොකවරුව සම්මානයක් දෙන්නේ නැති බව අපි මුලින්ම මනසට දී ගන්න ඕන විස්තරය. එහෙම නොකර ඔබ අර තමාටම දඩුවමක් කරගන්නවා. ඊට පස්සේ දුක් වෙනවා. ධර්මය අපි මේකට කියන්නේ කුක්කුච්චය කියලා. පසුතැවීම කියලා. මේ කුක්කුච්චය ආවන් පස්සේ ඔබේ හිතේ තියෙන ශාන්ත බව සැහැල්ලු බව නැති වෙලා විනාශ වෙලා ගිහිල්ලා ඔබ ඉන්නේ හරිම ආතති ස්වභාවයක. ඒක නිසා ඔබ යොදන යෝජනා කරන ඔබ කතා කරන ඔබ සමගම වචන පිළිබඳව ඊටාම අවධානයේ යුතුව සිටිය යුතුයි. ඒතර අංකයක් වරදුනා කියලා කියන්නේ මොකද්ද? ඒක හරිම සරල දෙයක්. ඒකෙන් පැහැදිලි වෙන්නේ අන්නේ මොහොතේ ඔබේ සිහිය ගිලුණා කියන එක වගේම ඒ අංකේ එතනදී මග හැරුණා කියන එක පිළිබඳ සිහිය වර්ධනය වීමත් එතනදී සිද්ධ වෙලා තිබෙන. එතකොට ඒකේ පොසිටිව් පැත්ත දකිනවා මිසක් ඒකේ නෙගටිව් පැත්ත උලුප්පා දකින්නට උත්සාහ කරන්න එපා. ඒ නිසා පරද්ද උන ගමම්ම මගේ සිහිය ගිලුණා නේද? එච්චරයි. ඒක පැහැදිලිව තේරුම් ගන්නවා. කිසිම කේන්තියක් නැහැ, කිසිම දුකක් නැහැ. උපේක්ෂාවෙන් යුතුව නැවතත් 99 ඉඳන් සංසුව ගණන් කිරීමට ආරම්භ කරනවා. අන්න ඒක තමයි සැබෑම සිහිය නැවත පිහිටුවීම කියලා හඳුන්වා දෙන්නේ භාවනාවේදී. එතකොට වැරදුණු වාරයක් පාසා ආපහු සංසුම්ව මුලට යනවා නම් ඔබේ වීරිය සහ සිහිය කොයිතරම් බලවත් වෙනවාද කියලා ඔබටම මාස 2-3ක් යනකොට තේරෙනවා අනිවාර්යෙන්ම. ඉතින් ඔබ මේ විදිහට 99 1 දක්වා සාර්ථකව කිසිම වැරදීමකින් තොරව ගණන් කරලා අවසන් කරා කියලා අපි හිතුවොත් එහෙම එතකොට ඔබ එනවනේ අවසානයේ අංක 1ට. ඒ අංක 1ට ආපු මොහොතේදී ඔබ කොයිම අවස්ථාවක සතුටු වෙන්න අවශ්‍ය නැහැ. අයියෝ මම කොහොම හරි එකට ආවා. එහෙම එකක් ඕනේ නැහැ. ඔබ දැනගන්න ඕන මගේ සිත දැන් පිරිසුදුයි. බාහිර සිතුවිලි වලින් තොරයි. නැවත වාරයක් ඔබ ගණන් කරනවා. එහෙම 2-3 වාරයක් ගණන් කරනවා අපි. ඒක ලැබිච්ච ගමන් ආමන්නන් ටක් ගාලා කියව අනික් කට්ටියට නම් බැරි වෙලා ඇත්තේ. හිත හරියට කිසිම රැල්ලක් නැති පතුල පෙනෙන නිශ්චල ජල කලාපයක් වගේ නිශ්චල ජල තලයක් වගේ වෙලා තියෙන්නේ එකට ගණන් කරාම. එතකොට ඒක නිසා ඒක මත ආයි කලඹ ගන්න උත්සාහ කරන්න එපා කිසිම කෙනෙක්. සහ අපේ භාවනා වැඩසටහන් වලදී මම දේශනා කරලා තියෙනවා අපිට මාර්ග දෙකක් මේ ස්ථානයට ආවෙන් පස්සේ අපිට තියෙනවා කැමති විදියකට යන්න. එකක් තමයි විදර්ශනාවට යන මාර්ගය, අනිත් එක තමයි ආනාපාන සතියට යන මාර්ගය. අතන 99 ඉඳන් එකට ගණන් කරලා ඉවරලා අවසන් වුණාට පස්සේ ඔබේ සිත අර කලින් තිබුණු කලබලකාරී ස්වභාවයේ දැන් නැහැ. සිත ඊටමත් තැම්පත් වෙලා ධර්මයේ හැටියට අපි මේ தත්වයට කියනවා සමාධියක්. එහෙම නැත්නම් උපේක්ෂාවක් ගොඩනැගිලා තියෙන මට්ටම. උපේක්ෂාව කියන්නේ ඇලෙන්නෙක් නැති, ගැටෙන්නෙක් නැති මධ්‍යස්ථ ස්වභාවයකට.
එතකොට අර කැළඹුණු වතුර වීදුරුවක මඩ ටික පහළටම බැස්සාම වතුර ටික කොච්චර පැහැදිලිද. අන්නේ ආකාරයෙන් පිරිසිදු තත්ත්වයකට ඔබේ විඥානය පත් වෙලා තියෙන අවස්ථාවක් තමයි මේක. එතකොට මෙන්න මෙතනින් පස්සේ තමයි අපේ භාවනා වැඩසටහනේ අපි ගැඹුරුම තැනට පිවිසෙන්නේ. එතකොට මේ සංසුන් වූ ස්වභාවය සිතින් යුතුව එතනින් ඉදිරියට ගමන් කිරීමට තමයි මම කිව්වා ආනාපාන සති පැත්තට හැරෙන්න පුළුවන්. සලායතන විදර්ශනා සංකල්පයේ පැත්තට හැරෙන්නත් අපට හැකියාවක් තියෙනවා. අපි බැලුවොත් එහෙම මේ සලායතන දෙස උපේක්ෂාවෙන් බලා සිටිනවා කියන්නේ මොකක්ද කියලා. සලායතන කියලා කියන්නේ ඇස කන නාසය දිවකය මන. ගණන් කරලා ඉවරනාට පස්සේ කිසිම දෙයක් බලෙන් හොයන්න යන්නේ නැතුව අර සංසුන් සිතින් යුතුව මේ මොහොතේ ඔබේ ඉන්ද්‍රියන්ට වඩාත්ම ප්‍රකට වන දේ කුමක්ද කියලා අපි හිතුවොත් එහෙම ඒ දෙස පමණක් නිරීක්ෂකයෙක් විදියට බලාගෙන සිටීම අපි සිදු කරනවා. උදාහරණයක් විදියට එකපාරටම ඈතින් වාහනයක් යන ශබ්දයක් ඇහෙනවා වෙන්න පුළුවන්. ඒක කනට ප්‍රකට වන අරමුණක්. වාහන යන ශබ්දය ඇහැට පේන්නේ නැත. නමුත් එතන රූපය සකස් වෙනවා. නමුත් ඒක පසුව සිද්ධ වෙන ප්‍රපංචයේදී සිද්ධ වෙන සිද්ධියක්. එතකොට ඔබ මේ ශබ්දය පස්සේ යන්න උත්සාහ කරන්නේ නැහැ. මේක මොන වාහනයක්ද, මේක මොකද්ද මොඩල් එක, ඒව මේව හොත හිතන්නේ නැතුව අයියෝ මගේ භාවනාවට මේ සද්ද බාධාවක් කියලා හිතන්න එපා කවුරුවක් කිසිම කෙනෙක්. තරහ ගන්නත් එපා. මොකද දෙපැත්තටම යන්න බෑ. මධ්‍යස්ථව යන්න ඕන මේ මාර්ගය. එතකොට අපි කරන්නේ මොකද්ද? ශබ්දය ශබ්දයක් විදියට පමණක් හඳුනා ගන්න. සුතේ සුතමත්තම්. සමහර විට ඔබේ කකුලේ හෝ කොන්දේ හෝ වේදනාවක් එන්න පුළුවන්. ඒක මුතේ මුතමත්තා. වේදනාවක් දැනුණා පමණයි. ඒක ශරීරයට දැනෙන අරමුණක් පමණයි. ඒ වේදනාවත් එක්ක ගැටෙන්න අවශ්‍යත් නැහැ. යම් කිසි ස්වභාවයක් යවුනොත් ඒකට ඇලෙන්න අවශ්‍යතාවයකුත් නැහැ. මේක මගේ වේදනාවක් කියලා අල්ලගන්න අවශ්‍යතාවයකුත් නැහැ. ඒක වේදනාවක් පමණයි. ඒක සිතුවිල්ල. එතකොට ඒ සිතුවිල්ලක් විදිහට විතරක් දකින්නට පුළුවන් නම් අන්නේ විදිහට ඇස කන නාසය දිව ශරීරය මන කියන දොරටු හයෙන් එන මොන අරමුණක් ආවත් ඔබේ අරමුණේ ආරම්භය උපාදය අපි කියලා කියනවා. ඒක පවතින විදිය තිතිය කියලා අපි කියනවා. සහ ඒක නැති වෙලා යන විදිය භංගය කියලා අපි කියනවා. ඒ දෙස උපේක්ෂාවෙන් යුතුව බලන්න ඕන. අන්න ඒකට තමයි සැබෑම විදර්ශනාව කියලා කියන්නේ. සැබෑම අනිත්‍යතාවය දැකීම කියලා කියන්නේත් ඒකයි. එතකොට අපි දෙවන මාර්ගය ලෙස සඳහන් කිරීමේදී ආනාපාන සතිය. මොකද බොහෝ භාවනා යෝගාවචරයන් අපි සමග භාවනා කරන අපිට කියන ස්වාමීන් වහන්සේ හුස්මට හිත පිහිටනවා ආනාපාන සතිය තමයි ප්‍රකට වන්නේ. මොකද අපි මෙච්චර කාලයක් ආනාපාන සතිය තමයි වැඩලා තියෙන්නේ. එතකොට භාවනා කරගෙන යද්දී 99 ඉඳන් 1ට ගණන් කරලා සිත සම්පූර්ණයෙන්ම සංසුන් වෙනකොට ඔවුන්ට මුළු ශරීරයේම පුදුම සැහැල්ලු ලෙස ප්‍රකට වීම තමයි මෙහි ආරම්භය. එතකොට ධර්මයේ මේකට කියන්නේ කාය පස්සද්ධිය, චිත්ත පස්සද්ධිය කියලා. එතකොට මේ විදිහට ශරීරය සිතයි සංසිඳෙනකොට ඒ පුද්ගලයාට වෙනදාට නොදැනෙන තමන්ගේ ආශ්වාසය සහ ප්‍රාශ්වාසය ඊ타ත්ම සියුම් ලෙස, ඊ타ත්ම පැහැදිලි ලෙස ප්‍රකට වීමට ආරම්භ වෙනවා. හුස්ම ඉබේම කැපිලා පේන්න පටන් ගන්නවා කියලා හිතන්න. එතකොට අපේ මේ කරන්න යන භාවනා වැඩසටහනේදී ඔබටත් එහෙම ස්වාභාවිකව හුස්ම ප්‍රකට වෙන්න ගත්තොත් අන්නේ වෙලාවට ඔබ අර ඉන්ද්‍රියන් 6 දිහා බලාගෙන ඉන්න කත හැරලා සම්පූර්ණයෙන්ම ඔබේ අවධානය හුස්ම දෙසට යොමු කරන්න. මතක තියාගන්න කිසිම වෙලාවක බලෙන් හුස්ම ගන්නවත් පිට කරන්නවත් උත්සාහ කරන්න එපා. තබා ගන්නවටත් උත්සාහ කරන්න එපා. ස්වාභාවිකව ප්‍රකට වනවා නම් පමණක් ඒ දෙසට හැරෙනවා අපි. එතන පටන් ඔබ ආනාපාන සති සූත්‍රයේ දේශනා කළ තියෙන විදිහට හුස්ම නිරීක්ෂණය කරන එක තමයි සිද්ධ කරන්න ඕන. හුස්ම දිග නම් එහි දිග බව දකිනවා. හුස්ම කෙටි නම් එහි කෙටි බව දකිනවා. හුස්මේ මුල මැද අග කියන සම්පූර්ණ හුස්ම කඳම සබ්බකාය පටිසංවේදී අකණ්ඩව දකිමින් සිටිනවා. අන්නේ විදිහට හුස්ම එක්කම හිත බැඳිලා ඉස්සරහට යද්දී අර කලින් ගොඩ නැගුණු සමාධිය එහෙම නැත්නම් උපේක්ෂාව තවදුරටත් ගැඹුරු වෙනවා. 99 ගණන් කිරීමේදී ඔබට ධ්‍යාන මට්ටම් දක්වාම සිත දියුණු කිරීමට හැකියාව මේ මාර්ගයේදී ලැබෙනවා. අනිත් මාර්ගයේදී ධ්‍යාන සියලුම ආලෝක සංඥා යනාදී විවිධාකාර දේවල් පවා දිය කරමින් තමයි යන්නේ විදර්ශනා භාවනා මාර්ගයේදී. ඒක නිසා මාර්ග දෙකේදී ලැබෙන මාර්ග සලකුණු වෙනස්. ඒක අපි මුලින් මතක තියාගන්න ඕන. මාර්ග දෙකම බුද්ධ දේශනාවට අනුව යන ඒවා. අපි
අපේ වැඩසටහනේ අපි මේ දෙකම විවෘතව තබලා තියෙන්නේ ඔබට 99 ගණන් කර ගමන් ඔය දෙකම මාර්ග දෙකම විවෘත වෙලා තියෙන්නේ එක එක්කෙනාගේ මානසික එක එක්කෙනාගේ මාර්ගයේ යුනික් මාර්ග තියෙනවා. එතකොට තමාට ප්‍රකට වන්නා වූ අරමුණ තමා විසින් තෝරා ගන්න ඕන. මොකද අපේ දේශනාවල අපි කියන්නේ තමාගේ ගුරුවරයා තමා වෙන්න කියලා. අපි පොඩි මඟ පෙන්වීමක් පමණයි මෙහිදී සිද්ධ කරන්නේ. එතන මේ ආනාපාන සතිය ගැන නැවත පොඩ්ඩක් කියනවා නම් අපි දන්නවා ගයාවේ බෝධි මූලයේදී භාගතුන් වහන්සේ ආනාපාන සතිය වඩලා තමයි බුද්ධත්වයට පත් වුණේ කියලා අපේ පොත්පත්වල අපි අසා තිබෙනවා. ත්‍රිපිටකයේ තියෙනවා මහා සච්චක කියලා සූත්‍රය. එදා රාත්‍රියේ භාගතුන් වහන්සේ මුලින්ම ආනාපාන සතිය භාවිතා කළේ තමන්ගේ සිත සම්පූර්ණයෙන්ම එක්ලස් කර ගැනීමට, එක්තෙන් කර ගැනීමට. ධර්මය අපි ඒකට කියනවා සමතය වඩනවා කියලා. උන්වහන්සේ මේ ආශ්වාස ප්‍රාශ්වාස අරමුණ පදනම් කරගෙන සිතේ තියෙන සියුම් කෙලෙස් යටපත් කරලා ප්‍රථම ධානයට සමවදිනවා. ඊට පස්සේ ද්විතීය ධානයට, තෘතීය ධානයට, අවසානයේ චතුර්ථ ධානය දක්වා ඊටමත් බලවත් ලෙස සිත දියුණු කරනවා. ඊට පස්සේ හතරවෙනි ධානයට පත් වුණාට පස්සේ සිත කොතරම් ප්‍රභාස්වරද පිරිසුදුද කියලා කිව්වොත් ඒක හරියට කිසිම කැලලක් නැති දූවිලි අංශුවක් වත් නැති පැහැදිලි කණ්ණාඩියක් හැඩපතක් වගේ. පරිසුද්ධේ පරියෝධාතේ. ඒ සිත සම්පූර්ණයෙන්ම උපේක්ෂා සහගතයි. කිසිම දෙයකට සැලෙන්නේ නැත. එතකොට මේ වගේ ධානමය වගේ සුවයකට පැමිණියා කියලා, ඒ වගේ නිශ්චලතාවයකට පැමිණියා කියලා අපේ කිසිම කෙනෙක් වුණත් තේරුම් ගන්න ඕනේ එතන නිවන් දකින්නට හැකියාවක් නැත. ධානය කියන්නේ නිවන නෙවෙයි. ආලාර කාලා මුද්දකරාම පුත්ත වගේ තාපසවරු මේ ධාන අත්දැකීම් ඊට කලින් ලබාගෙන තිබුණේ. ඉතින් බෝධිසත්වයන් වහන්සේ එතනින් නවතින්නට කිසිම හේතුවක් නැති බව අපි මුලින්ම තේරුම් ගන්න ඕනේ. ඊට පස්සේ උන්වහන්සේ කළේ අර ආනාපාන සතියෙන් තියුණු කරගත්තේ බලවත් චිත්තය හරියට අර මුවහත් කරපු කඩුවක් වගේ අරගෙන කෙලින්ම කයේ විදර්ශනාව දෙහාවට යොමු කිරීම. ඒ කියන්නේ ප්‍රඥාව අවදි කිරීම සඳහා තමයි උන්වහන්සේ උත්සාහ කරේ ඒක යොදාගෙන. එතකොට රාත්‍රියේ පළමු යාමේදී උන්වහන්සේගේ ඒ සිත මෙහෙवला පෙර ආත්ම භාවයන් දැකීමේ ඥානය අපි කියනවා පුබ්බේ නිවාසානුස්සති ඥානය ලබා ගත්තා කියලා සඳහන් වෙනවා. මධ්‍යම යාමේදී කර්මානුරූපීව සත්‍යයක් උපදින මරණ හැටි දැක ගැනීම සඳහා එහි ඥානය චුදූපපාත ඥානය වර්ධනය කරගත්තා කියලා අපි දන්නවා. ඊට පස්සේ රාත්‍රියේ අවසාන යාමේදී තමයි උන්වහන්සේට ඒ තියුණු සිත කෙලින්ම පටිච්ච සමුප්පාදය, දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, දුක්ඛ නිරෝධය සත්‍ය, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා සත්‍ය යන චතුරාර්ය සත්‍ය විනිවිද දැකීමට ආසවක්ඛ්‍යා ඥානය ලබා ගැනීමට හැකියාව ලැබුණේ. ඊට පස්සේ ඒ මුවහත් කරපු ආයුධයෙන්ම තමන්ගේ ශරීරය, තමන්ගේ මනස, නාම රූප යනාදී වශයෙන් ඉපදෙන නැතිවන යනාදී වශයෙන් සියලුම ධර්ම කාණ්ඩයන් භාගතුන් වහන්සේ විදර්ශනා සිත මෙහෙवला අවිද්‍යාව සම්පූර්ණයෙන්ම දුරු කිරීමට, සම්මා සම්බුද්ධත්වයට පත්වීමට භාවිතා කළා, උපයෝගී කරා. අන්න ඒක අපි හැමෝටම කියන්නේ භාවනාව අවසන් විය යුත්තේ සමතයෙන් නෙවෙයි යථාර්ථය දකින විදර්ශනාවෙන් කියනවා. ඉතින් අපේ මේ ඉදිරි භාවනා වැඩසටහනට අපි බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ උතුම් බුද්ධ මාර්ගයේ බුද්ධ පියවර තැබීමට. ඒ නිසා අපි ඉරියව්ව ගැන සිහිය පිහිටවන මුලින්ම හුස්ම දෙක තුනක් ගත්තයින් පස්සේ ඊට පස්සේ 99 ඉඳලා 1ට ගණන් කරලා හුස්ම ප්‍රකට නම් ඒ හුස්මත් එක්ක හිඳමින් අර භාගතුන් වහන්සේ මුලින් කරපු සමතය ක්‍රියාවලිය කරලා සිත මුවහත් කිරීමේ ක්‍රියාවලිය කරනවා. නමුත් අපි එතනින් නවතීමක සිද්ධ වන්නේ නැහැ. ඒ මුවහත් කරපු සිතින් යුතුව අසකරණ ආදී ඉන්ද්‍රියන් වලට අරමුණු ඇවිත් නැති වෙලා යන හැටි දකිමින්, ඒ කියන්නේ අනිත්‍යතාවය බලමින් විදර්ශනාව ප්‍රායෝගිකව වැඩිම තමයි සිදු කරන්නේ. ඒ වගේම මම තව දෙයක් ඔබට පැහැදිලි කරනවා නම් බොහෝ දෙනෙක් භාවනාවට වාඩි වෙන්නේ හරියට විභාගයකට ලෑස්ති වෙනවා වගේ ලොකු බරක් සහිතව. අද දැන් මේ මොනේ 4 ඉඳන් 5 වෙනකන් අපි කරනවා. ආයෙත් රෑ 8 ඉඳන් 9 හරි රෑ 8 ඉඳන් 9 වෙනකම් කරනවා ලංකාවේ වේලාවේ. එතකොට මේක YouTube එහි පළ කරන නිසා ඕන කෙනෙක්ට කැමති වෙලාවක කිරීමට හැකියාවකුත් තිබෙනවා. නමුත් අර පිරිසක් ඉන්නවා අපේ WhatsApp සංසදයේ සම්බන්ධ කට්ටිය. ඒගොල්ලෝ අර සජීව කිරීමට කැමති කට්ටියක් ඉන්න නිසා ඒගොල්ලෝ අර යම්කිසි ප්‍රතිලාභයක් බලාපොරොත්තු වෙනවා එතනින්. ඒකේ යම්කිසි චින්තනමය ප්‍රතිලාභයක් තිබෙන නිසා ඒ කට්ටියට අර සජීවීව කරනවා. අනිත් කට්ටියට කැමති වෙලාවකට කිරීමට හැකියාවක් තියෙනවා. නමුත් අර කිව්වා වගේ අර විභාගයකට වාඩි වෙනවා වගේ අමාරුවෙන් කරන්න අවශ්‍යතාවයක් නැහැ. අද මම කොහොම හරි හිත එකඟ කරගන්නවා අය. විනාඩි 45ක් අසරින්නේ නැතුව ඉන්නවා අය. අද මට කොහොම හරි ලොකු සමාධියක් ඕනේ වගේ ඉලක්කයක් ඔළුවේ තියාගෙන ගියොත් තමයි
අපිට ඉන්නට අමාරුම වෙන්නේ. හැබැයි ධර්මයේ හැටියට මේ විදියට මට මේ දේ ඕන කියලා දැඩිව අල්ලා ගැනීමත් තෘෂ්ණාවක් කියලා අපි මතක තියාගන්නවා. ඒකත් භව තණ්හාවක්. භාවනාව ඇතුලේ ඔබ මොනවා හරි දෙයක් ග්‍රහණය කරගන්න ලබා ගන්න ජයග්‍රහණය කරන්න උත්සාහ කරොත් එතනදී භාවනාවට ලොකුම බාධාවක් ඇති වෙනවා. එතකොට සිත එතනදීම තදවීම සිදු වෙනවා. ආතතිය ඇති වෙනවා. අර සමාධියට අවශ්‍ය කරන සැහැල්ලු බව අපි නැත්තම් කියන්නේ පස්සද්ධිය, කාය පස්සද්ධිය හෝ චිත්ත පස්සද්ධිය දෙකම ගිලිහිලා යෑම තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. එතකොට මේ ආරම්භ කිරීමට නියමිත භාවනා වැඩසටහනදී ඔබ මේ ඔබගේ විද්‍යුත් මාධ්‍ය ඉස්සරහා වාඩි වෙලා භාවනාව ආරම්භ කරන හදනකොට කිසිම බලාපොරොත්තුවක් තියාගන්න එපා. කිසිම ඉලක්කයක් ඔළුවේ තබා ගන්නට උත්සාහ කරන්න එපා. ඔබ කරන්න ඕන එකම දෙයයි මම එදාට ලබා දෙන පියවරෙන් පියවර මඟ පෙන්වීම අනුව ඔබ ගමන් කරනවා පමණයි. එහි ප්‍රතිඵලයක් බලාපොරොත්තු වෙන්න එපා. ඔබ විනිශ්චයකාරයෙක් නෙවෙයි. ඔබ හුදෙක් නිරීක්ෂකයෙක් පමණයි කියලා තේරුම් ගන්න. ඔබේ හිත අතීතයට ගියාද? හිත වෙන අරමුණකට ගියා තමයි. ඔබේ හිත අනාගතයට ගියාද? ඔව් මගේ හිත අනාගතයට ගියා. ඔබේ හිත දැන් මේ අවස්ථාවේ ස්ථාවර තිබෙනවාද? ඔව් මගේ හිත ස්ථාවරව තිබෙනවා. අන්නේ ආකාරයෙන් හඳුනා ගැනීම පමණක් කරන නිරීක්ෂකයෙක් පමණයි ඔබ. කකුලේ වේදනාවක් හටගත්තාද? ඔව් මගේ කකුලේ වේදනාවක් හටගත්තා. අංක ගණන් කරද්දි වැරදුනාද? ඔව් මගේ අංකය වැරදුනා. ඔබ නිරීක්ෂකයෙක් පමණයි. උපේක්ෂා සහගත සිතින් යුතුව කිසි දෙයකට ඇලෙන්නේ ගැටෙන්නේ නැතුව නිරීක්ෂකයෙක් සිටින්නේ යම් ආකාරයෙන්ද ඒ නිරීක්ෂණය ඔබ නිවැරදිව කරන්න. මේක භාවනාවක් මිසක් යුද්ධයක් නෙවෙයි. මේක අත්හැරීමක් මිසක් අල්ලා ගැනීමට උත්සාහයක් නොවේ. ඒ නිසා ඔබ මුලින්ම ප්‍රතිඵලය අතහැරලා දාන්න. එතකොට ප්‍රතිඵලය ස්වාභාවිකවම ඔබ සොයාගෙන එනකන් අපි ප්‍රතිඵලයක් ලබා ගන්නට උත්සාහ කරන්නේ නැහැ. ඒ වගේම ප්‍රායෝගිකව මතක් කළ යුතු දෙයක් තියෙනවා. අපේ මේ වැඩසටහනට සම්බන්ධ වන දවසේ ඔබට බාධාවක් නොවන නිෂ්කලංක තැනක් නිවසේ තෝරා ගන්න. ශරීරයට අපහසුාවක් නොදැනෙන සැහැල්ලු ඇදමුකින් සැරසෙන්න මේ දේශනාව හරහා අපි සාකච්ඡා කරපු අර ඉරියව්ව පවත්වා ගැනීම 99 ඉඳන් 1 දක්වා ගණන් කිරීම යනාදී මූලික ශික්ෂණයන් ගැන හොඳට මතකයේ තබා ගන්න. එතකොට මට නැවතත් එදාට වැඩි විස්තර කියන්න අවශ්‍යතාවයක් නැහැ. ඔබට ටක් ගාලා එක ටච් වේවි. එතකොට මේ සංසාරේ අපි අනන්තවත් ඉපදිලා අනන්තවත් මැරිලා මේ හිත පස්සේ දුවලා විඳපු දුක් හොඳරාව අප්‍රමාණයි කියලා සිහියට ගන්න කොයි වෙලෙත් දැන් හරි කාලය ඇවිත් තියෙනවා මේ පැවැත්මේ යථාර්ථය නිවැරදි ආකාරයෙන් දැකලා සදහටම මේ භවයෙන් නිදහස් වන්නට. මේ තුම් වූ අරමුණ වෙනුවෙන් අපි පවත්වාගෙන යන මේ භාවනා වැඩසටහනට ඊටම ශ්‍රද්ධාවෙන් සහ වීරියෙන් යුතුව සම්බන්ධ වෙන්න කියලා ඔබ සියලු දෙනාට ආරාධනා කරනවා. බොහොම මෛත්‍රී සිතින් යුතුව ඒ උතුම් නිර්වාණ මාර්ගය විවෘත කරගන්නට සියලු දෙනාටම ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මේ අපි ගෙවන්නා වූ මේ සැහැල්ලු ජීවිතය මේ උපරිම හුදකලා ජීවිතය ඔබටත් ගෙවීමට මෙහි යථාර්ථය මෙහි සුන්දරත්වය දැකීමට ඔබ සියලු දෙනාටම මරණයට පෙර හැකියාවක් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම මේ සඳහා ශක්තිය ධෛර්යය ලැබේවා ප්‍රඥාව පහළ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.